බෝල සුද්ද බෝල. පැටියෝ බෝල. අනේ ඇයි බං ආතල් ගත්තනේ අපේ උන් බං. වෙන ස්කොඩ් එක බං. ගහපන්. මම එක දැම්ම. මෙහෙට බහැපන් මල්ලි. ඔබ කියන්න යන දේ දන්නා අපි තුන් දෙනාම. ආ එහෙනම් කවන්න. මෙහෙට බහැපන් මල්ලි. ඉඳලා ගමු. මාත් ගන්න ෂේප් එකේ. මං ආ 200ක් තියෙනවා. ආ එල. ආ, මං 200 ආ මල්ලන් කොයින් තියෙනවා මල්ලන් කොයින් ඉන්නවා මං අල්ලන්න. මං අල්ලන්න. බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ෂා පාරක් දාමු මචං. මේ හතර දෙනා එකට සෙට් වෙමුද හැබැයි නෑ තුන් දෙනෙක් හිටියත් ඇති උඹ මෙහෙට බහැපන් මල්ලි RJ එකෙන් ගහගෙන එයි. හරි. බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ෂා පාරක් දාමු මචං ඈ. වාසී බං. ඒ RJ තුනයි. ඈ බං. අන්තිම අර ගහපන්. ඌ ගහනවා බං ඔක්කොම. යකෝ ඒකනේ බං. RJ ගහනවනේ යකෝ අප්පට අඩේ අපරාධේ බං. අවුලක් නෑ ඔය තුනකට ගැහුවා නේද? ෆොග් වෙලා බං. ප්ලේ වෙල් ප්ලේ. තුනකට ගැහුවා නේ බං? ඒ උඹ මයික් බග් බං ඇයි උඹ මයික් බග් එන්නේ? Capturing the defense airdrop. දැන් අර සැරින් සැරේට යූස් වෙද්දී කේස් යනවා. සැරෙන් සැරේට. දැන් වගේ දැන් PC එක යූස් කරන ගාන වැඩි. ඒක තමයි එහෙම වුණොත් අවුල් නෑ. මොන හරි තිබ්බොත් උදව්වක් ඕන වුණොත් කියපන් ඈ. ඈ? මේ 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 මුව දාන්න කොයින් ටිකක් දීපන් ටිෆු කොයින් නැද්ද? ඒ ස්නයිපර් එකක් දැක්කොත්. මේ ඔය කොයින් ටික සෆා කරපල්ලාකෝ බා ඔය පිටිපස්සේ. ටිෆු. හරි හරි. එතනින් 200යි. හරි හරි මට ගන්න පුළුවන්. ඒ මෙතන ආ. බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එක මල අඩේ මං 400න් ඇල්ලුවේ සුද්දා සමාවෙයන් ඈ. පැටියෝ. ඒ මගේ පින් එක නෑ බං මේ ඔය තමයි රීස්ටාර්ට් කරන්න. ඔය ඔතන එක් ඉන්නවා වගේ මං දැක්කා. මේ බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටිය ෂෙයා පාරක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. කොල්ල කොල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කුරුණෑගල ඉන්නේ අර කමිසේ විතරක් ඇද. ඒ උට එකයි බං. එල්ල ගහ. ඔව්. අම්මට මේ ටිකුවා ළඟනේ බං. ආ හරි. Enemy spotted. එකයි ඔව්. ටිහු මේ ගේ උඩ එක්කින්න බහැලා ගහපන්. කියන්න 400 බං 400 නදල්ලි. ටික එක නම් පොඩ්ඩක් අල්ලලා ඉතින් දෙන්න. මේ මෝ ටීමක් වෙනවා බං. ඒ වාහනයක් එනවා වාහනයක් එනවා. ඒ වාහනයක් යනවා බං. මේ ඒ වාහනයක් ආවේ. මටත් කියලා හිතන්නේ ටීම් අප් වෙන්න. දෙන්නෙක් ටීමක්. අර අරූ ගහන එම් ඔය ෆයර් කරන්නේ මොකාද? මෙතන ගේ උඩ එක. ඌට ඌ එන එකේ. ඌ වහලේ උඩද? ඒ මේ මට මෙහෙන් ගහනවා බං. ඔව් ඒ පැත්තෙනුත් වෙන සෙට් එකක් එන්න. ඌ නොක් ඈ. නේද? ඒ ඌගේ MX එක කියලා දාලා තියන්කෝ පුළුවන් නම්. මේ මෙතන කියලා දාලා තියන්කෝ. ඔව්. ඒ කල්ලා ගාපන් කල්ලා. ඒ අඩේ බෝල් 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 සුද්ද බෝල්. පැටියෝ බෝල්. ගනි. ඒ ටීම් අප් වුණොත් කේස් බං. මේ මට අතන කියලා දාලා කියලා ආවේ නෑ බං අතන. ඒ අපෝ බං මේ ගිරි වැඩ ඒ අයියෝ. ආජේ. මේ හොයාගන්න අමාරුයි බං. ඒක තමයි බං කිරි වැඩේ මේ පල්ලෙහෙන් එන උන් අය කාවත් හොයාගන්න බෑ. අරුන්ගේ ස්කොඩ් එක දෙකයි ඇත්තේ. බෝල් එක කඩපන්. අඩෝ අපරාධේ. අපරාධේ. මේ මේ මෙතන එකෙක් ඇවිල්ලා බං. හරි ඩවුන් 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 මෙතන එක ඩවුන්. අර කියලා විද්දා බං. මෙතන යමන් බං. ඔයා ඔව් ඈ. ඒ තව ස්කොඩ් එකක් එනවා බං මේ බලන්න. කවුද බං නෝ, ගහන්නේ? හුත්තක්ද? කාටද ගහන්නේ? ඔයාම. ඒ මට සපෝට් එකක් ඕනේ. ඒ වැඩ වැඩි ගන්න ටික දෙනවා ගහපන් ඈ. නැත්තම් කේස් එකයි. ඔව්. මේ ඔතන අහුවෙන ඔක්කොටම ගහපන්. මේ බලන්. මොන හුත්තක්ද බං? ආ ගනින් බං. මොන හුයියක්ද ඔය මේ? අර අර ඌනොක් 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 ඌනොක්. මේ තෝරන්න යන්න බං තෝරන්න කියලා. වාසි ඔය වාසි වයිප් නේද? තව ඉන්නවා තව ඉන්නවා. මේ මොන හුයියක්ද බං මේ වෙන්නේ? තෝරන්න ගියොත් කෙලවෙනවා ඈ. තෝරන්න බෑ. ඒකට අඩෝ කිල් එකක් පොත්. මේ ගහේ ඉන්නවා, ගහේ අන්තිම, ගහේ අන්තිම, ගහේ අන්තිම. මං කියලා අර අල්ලලා ඒ ඌට එකයි ඌට එකයි. පුණක් පුණක් පුණක්. මේක ගහන ගයි. මේ මට අඩේ මේ කොහෙන් තියන්නේ නැද්ද? ආ බං. මට අල්ලන්න පුළුවන් ඔතන හෙන සෙට් එකක් ඉන්නවා බං, එන්නද ඔතනට? Need money for items. මේ මයික් බග්, මයික් බග්, මයික් බග්. ආ උඹ බය බය එනවා එනවා. ඒ මේ මොකද්ද බං ඒ උනේ අම්මගේ රෙද්දක් බං. මේ අනේ මේ ටීම් අප් වෙන්න එපා ඔය, ටීම් අප් වෙන්න එපා ඔය. ඔව් බං. සිරාවටම ටීම් අප් වෙන්න එපා. බරකට ගැහුවම එතන හොයාගන්න බෑ යාළුවෝ කවුද. මගේ ඩැමේජ් බලපන්කෝ. ඉතින් මගේ බලපන්කෝ. ඉඳපන් ඉඳපන්. ඉතින් මගේ ඩැමේජ් බලපන්කෝ. ළඟ පටන් ගන්න වෙලා ඉඳන් හායි කියන්නේ කියලා. අඩේ සෝරි සුද්දා මිස් Head there. මගේ එක අල්ලා ගන්න හායි. වාසියක් ඈ එතන නම්. එතන බොයිස් කරන්න දෙයක් නෑ. ටීම් අප් වෙච්ච උන්ට වැදුනද මොකද්ද කියන්න බෑ. අපි කනවා වා. එහෙම ගැහුවේ නැත්තම් අපි කනවා එතන. නෑ එතන සීන් එක තියෙන්නේ මේකයි මේ එතකොට අපිට ගහන්න මේ පුළුවන් මේ තාම ඇවිල්ලා. ඉස්සරහින් ඉන්න ඉස්සරහින් ඉන්න ඉස්සරහින් ඉන්න. බෝල් එක අල්ල ගාවා, බෝල් එක අල්ල ගාවා. Nice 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 nice. මං මෙතනින් විදිනවා සර්කල් එක පැත්තට. වරෙන් සර්කල් එකට ඈ. සුද්දා. මේ ඉස්සරහා තට්ටු දෙකේ ගෙවල් පැත්තට ගියා මං. වරෙන්. ඒ මයික් බග් බං, mic bug, mic bug, mic bug. අප්පෝ බ ආ බෝ මේ උනොක් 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 මාව ගන්න පුළුවන්. ෂොප් එකට යන්න ඕනේ නැද්ද? ෂොප් එකට යන්න ඕනේ නැද්ද? හීල් කරනවා හීල් කරනවා අජි. ෂොප් එකට යන්න ඕනේ නැද්ද? ෂොප් එක අල්ලන්නද? උඹ මැරියන්කෝ. වරෙන්. නෑ නෑ මාව ගන්න පුළුවන්. එල. වරෙන් වරෙන් වරෙන්. අජි ගහගනි. මේ පැත්ත රොටේට් වුණා නම් හරි බං කට්ටියම. බල සර්කල් රොටේට් යන්කෝ. එල බං. වාසිය. වාසි, වාසි, වාසි. Thanks. ඇයි බං ගහන්නේ උඹ අපිට ගැහුවනේ. අඩේ පමිත් මචං තරහ නැතුව උඹලත් දන්නේ නෑ ටීම් අප් උනේ. පොඩ්ඩක් එතන බලපන් මචං ලයිව් එක රිවයින්ඩ් කරලා. මොකද වෙන්නේ කියලා. ආ හොයාගන්න අමාරුයි. ඔව් අපිට මුකුත්ම කරගන්න බැරුව ගියා. සොරි මචං ඒක තමයි මං කිව්වේ සොරි. මේ අපිට මුකුත්ම කරගන්න බෑ බං එතන. අන්න INF zone. වාසි වාසි. කිල් එක දාගනි. කිල් එක කන්ෆර්ම් කරගනි. නොක්ද? පොයින්ට් එක ගන්න මොකද්ද සෝන් එක? සෝන් ඔව් එක පොයින්ට් එක ගන්න. ඒ උඹ ටැග් බං. උඩින් ගහනවා. උඩින් ගහනවා. අම්බෝ බං. බලන්න අපි දුර ඉන්නේ. 150යි. අර ඒ ෂේප් එක ආවොත් හරි ගත්තා. හරි හරි හරි. වාසි වාසි. සෝන් එකට දුවපන්. කවර් ගියා සෝන් දුවපන් සෝන් දුවපන්. මං යන්න. හරි ඔහොම ඉඳන් ඔහොම ඉඳන් ට්‍රීට් කරන්න නෑ, නෑ, ඔහොම ඉඳන් ට්‍රීට් කරන්න ඔහොම ඉඳන්. ආ මෙඩියක් ගහනවනේ උඹ. ඔව් ගහ ගහ. ගැහුවාද ඌට? මල්ලි ඌට ගැහුවාද? මගේ ඉස්සරහ දෙයක් ඉන්නවා. මෙතන නෑ නෑ දෙක නෑ සපෝට් යන සපෝට් යන. ඒ උඹේ මයික් බග් බං. හරි හරි ඒ රස් කරපන් නේට් එකට ගියා ඔක්කොම. වාසි ඔය. ඒ අපෝ කර පොඩ්ඩක් දියා. කර පොඩ්ඩක් දියා මල්ලි. කර පොඩ්ඩක් දියා. අඩෝ. ඒ මූට ගහපන් අනේ ගහපන්. ඒ අඩේ වරේ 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 ඒ ඒ ඒ එල එල ගනි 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 වටයක් දාපන් මල්ලි වටයක් දාපන් එන මේ එනවා එල අරුව හීල් කරනවා අරුව හීල් කරනවා නැගිට්ට ගමන් ඌ ගහයි එල කිල් ටික දාගනින්කෝ මා වල්ලපන් අල්ලපන් ඒ අඩේ ඇයි බං ආතල් ගත්තනේ අපේ උඹා වෙන ඇයි බං? වෙන ස්කොඩ් එකක් බං ඒ ඇයි බං?.